ලංකාවේ ගොඩක් දෙනෙක් බලාපොරොත්තු වෙන ඉන්න සහ ගොඩක් දෙනෙක් හොයන ෆීල්ඩ් එකක් තමා මේ බෑන්කින් ෆීල්ඩ් එකේ ජොබ් වේකන්සි කියලා කියන්නේ. එතකොට අද මම මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අමානා බැංක් එකේ ට්‍රේනර් බැංකින් ඇසිස්ටන්ට් පුහුණු බැංකු සහායක කියන තනතුරට බඳවා ගැනීම පිළිබඳ විස්තර. මේකෙදි මෙයාලා බ්‍රාන්චස් හයක් සඳහා තමා ට්‍රේනර් බැංකින් ඇසිස්ටන්ට් තනතුරට බඳවා ගැනීම සිදු කරන්නේ. ඒ බ්‍රාන්චස් හය විදිහට කොළඹ, මාතලේ, නිගම්බෝ, පුත්තලම්, කල්මුනි සහ සමන්තුර යන බ්‍රාන්චස් මෙන්ෂන් කරලා තියෙනවා. එතකොට ඔයාලට අමානා බැංක් එකේ ට්‍රේනර් බැංකින් ඇසිස්ටන්ට් කියන තනතුරට ඇප්ලයි කරන්න ඔයාලට මේ සුදුසුකම් අනිවාර්යෙන් තියෙන්න ඕන. මෙයාලා ඒජ් බිලෝ එක ඉල්ලලා තියෙන්නේ අවුරුදු 23ට අඩු වෙන්න ඕන කියලා. එතකොට O level exam එකේදී 6 passes ඉල්ලලා තියෙනවා. ඒ කියන්නේ ක්‍රෙඩිට් passes අනිවාර්යෙන් තියෙන්න ඕන ඉංග්‍රීසි වලටයි මැතමැටික්ස් වලටයි. ඒ කියන්නේ ඔයාලට අනිවාර්යෙන් C pass එකක් තියෙන්න ඕන ඉංග්‍රීසි වලටයි මැත්ස් වලටයි. දෙවෙනි එකේදී A level exam එකේදී මිනිමම් 3 passes තමයි ඉල්ලලා තියෙන්නේ. එතකොට ඩිප්ලෝමා එකක් හෝ HND එකක් ඉල්ලලා තියෙනවා මැනේජ්මන්ට් වලට හරි ෆයිනෑන්ෂියල් වලට හරි. එතකොට බේසික් IT knowledge එකක් තියෙන්න ඕන සාමාන්‍යයෙන් MS Office වගේ. good communication skill ඒ වගේ සාමාන්‍ය දේවල් වගයක් මේකෙදි ඉල්ලලා තියෙනවා. එතකොට සහ තව ඇඩ්වාන්ටේජ් එකක් විදිහට මෙයාලා මෙන්ෂන් කරලා තියෙනවා. ඔයාට මේ බැංකින් ෆීල්ඩ් එකේ හරි ෆයිනෑන්ෂියල් ෆීල්ඩ් එකේ හරි කලින් වර්ක් කරලා එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් මේකෙදි ඇඩ්වාන්ටේජ් එකක් විදිහට මෙයාලා මෙන්ෂන් කරලා තියෙනවා. ඒතර ඔයාලට මේ වගේ සුදුසුකම් තියෙනවා නම් ඔයාලට අමානා බැංක් එකේ ට්‍රේනර් බැංකින් ඇසිස්ටන්ට් කියන තනතුරට ඇප්ලයි කරන්න පුළුවන්. මෙයාලගේ මේල් එක දාලා තියෙනවා. කියන්නේ career@amana.lk එකට ඔයාලට CV එක සෙන්ඩ් කරන්න පුළුවන් මේ සුදුසුකම් ටික තියෙනවා නම්. මේ ගැන වැඩිදුර විස්තර දැනගන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ පහළ WhatsApp group එකේ link එක දාලා තියෙනවා. ඔයාලා දැන්ම ජොයින් වෙලා මේ ගැන වැඩිදුර විස්තර ඔයාලට ලබා ගන්න පුළුවන්..